ඔයත් ඔයාගේ පාර්ට්නර් එක්ක ලිංගිකව හැසිරෙන්න හිතනකොටම ඔයාට රිදෙයි කියලා හැඟීමක් එනවද? එහෙනම් මේ වීඩියෝ එක බලන්න. බොහෝ කාන්තාවන්ට තියෙන ප්‍රශ්නයක් තමයි ලිංගික හැසිරීම ගැන හිතනකොටම තමන්ගේ බොඩි එක ටයිට් වෙන්න පටන් ගන්නවා. ඒත් එක්කම ඔයාගේ මනස අවොයිඩ් කරනවා මට මේ දේ බැහැ, මට මේකෙන් රිදෙයි කියලා. ඒ වගේම හෘදය ගොඩාක් වේගෙන් ගැහෙන්න පටන් ගන්නවා. මෙන්න මේ සිදුවීම් එක්ක ඔයාට ඇතිවෙන අපහසුතාවයෙන් ඔයා මිදෙන්න උත්සාහ කරනවද? මෙන්න මේ මෙතඩ්ස් එක අනිවාර්යෙන් පාවිච්චි කරන්න. මේ අපහසුතාවයට අපි කියනවා පේන් ෆියර් අවොයිඩන්ස් එකක් කියලා. ඉතින් පේන් ෆියර් අවොයිඩන්ස් එකක් ඔයාට තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේ මෙතඩ්ස් ටික යූස් කරන්න. පළවෙනියට ඔයා කරන්න ඕනේ ඔයාගේ පාර්ට්නර් එක්ක හොඳ කමියුනිකේෂන් එකක් තියාගන්න එක. දෙවෙනියට ඔයා කරන්න ඕනේ ඔයාගේ බොඩි එක ටයිට් වෙලා තියෙනවා නම් ඒක රිලැක්ස් කරගන්න මොකක් හරි ඩීප් බ්‍රීතින් එක්සර්සයිස් එකක් පුරුදු වෙන එක. තුන්වෙනියට කරන්න ඕනේ ඔයාට මේක තනියම විසඳගන්න බැරි නම් හොඳ ප්‍රොෆෙෂනල් කවුන්සලින් සර්විස් එකකින් උපදෙස්.